අපි බලමු Hutch QQ app එක පාවිච්චි කරලා කොහොමද අන්ලිමිටඩ් ඩේටා ගන්න කියලා. මේකෙදි ඉන්විටේෂන් කෝඩ් එක ඔයාට එවන යාළුවට සහ ඔයාට දෙන්නටම පැය හයක අන්ලිමිටඩ් ඩේටා හම්බ වෙනවා. මේක ටයිම් බේස් ප්ලෑන් එකක්. අපි බලමු දැන් කොහොමද මේක ගන්න කියලා. අපි මේකට අද පාවිච්චි කරන්නේ Hutch එකේ QQ app එක. අපි මුලින්ම Play Store එකට ගිහිල්ලා ඒකේ සර්ච් කරගන්න ඕන QQ කියලා ඇප් එක. අපිට ඊට පස්සේ මේ වගේ Hutch එකෙන් ඇප් එක බලා ගන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ මෙතනින් ඕපන් කියන එක දෙන්න. ඊට පස්සේ මේකට මුලින්ම ක්ලික් ටු රෙජිස්ටර් දෙන්න ඕන. ඊට පස්සේ මෙතනින් ඔයාගේ Hutch number එක දෙන්න ඕන. මම මගේ නම්බර් එක ගහගන්නවා. ඊට පස්සේ next කියන එක. ඊට පස්සේ අපිට OTP එකක් එනවා මැසේජ් එකකින්. අපි OTP එක මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. අපි ඒකෙන් get start දෙන්න ඕන. දැන් අපිට මේ වගේ QQ app එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේකෙන් පැය හයක් අන්ලිමිටඩ් ඩේටා ගන්න පුළුවන්. මේක එකපාරයි ගන්න පුළුවන්. මේකට අපිට කරන්න ඕන අපි මෙතන මේ ස්ලයිඩ් එකෙන් තියෙන එක ඔබලා ඊට පස්සේ අපි යන්න ඕන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එකට. ඒකට ගියන් පස්සේ මෙතනින් අපිට ඉන්විටේෂන් කෝඩ් එක අපේ එක පෙන්නනවා. නැත්තම් අපිට පුළුවන් මෙතන රීඩීම් ඉන්විටේෂන් කියලා ඔයාගේ යාළුවගේ පෙන්නන ඉන්විටේෂන් කෝඩ් එක මෙතන ගහගන්න. ඊට පස්සේ මෙතන ඉන්විටේෂන් කෝඩ් එක ගහලා ඊට පස්සේ මෙතන මේක එබුවෙන් පස්සේ අපිට පුළුවන් පැය හය ඇක්ටිව් කරගන්න. මේකෙන් අනිවාර්යෙන් පැය හයක අන්ලිමිටඩ් ඩේටා හම්බ වෙනවා. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ මේ කෝඩ් එක යාළුවෙක්ට දීලා යාළුවට කියන්න පුළුවන් මෙතන රීඩීම් ඉන්විටේෂන් කෝඩ් කියන එකට ගිහිල්ලා මේ ඉන්විටේෂන් කෝඩ් එක ගහන්න කියලා. එතකොට ඔයාට යාළුවට දෙන්නටම පැය හය හය ලැබෙනවා. නැත්තම් ඔයාට යාළුවගේ ඉන්විටේෂන් කෝඩ් එක ඉල්ලගෙන මෙතන රීඩීම් ඉන්විටේෂන් ගිහිල්ලා මෙතනින් යාළුවේ කෝඩ් එක ගැහුවොත් ඔයාට පැය හය ලැබෙනවා යාළුවටත් එක්කම. මේකෙදි ඉන්විටේෂන් කෝඩ් එක එවන කෙනා සහ ඔයා යන දෙන්නටම පැය හය හය අන්ලිමිටඩ් ඩේටා ලැබෙනවා. මේක ටයිම් බේස් ප්ලෑන් එක. අලුත් සිම් තියෙන කට්ටිය ඉන්නවා නම් ඔයාලගේ රීඩීම් කෝඩ් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න. අනිත් අයටත් එතකොට රීඩීම් කරලා ගන්න පුළුවන්.